කොහොම හරි ඉක්මනටම අපි එතනින් ඇතුළට යනවා. ලස්සනම තැන් තියෙන්නේ හැංගිලා කියනවනේ ඉතින්. අපි ආවා. මේක තමයි තලිය වැටුණු වැල්ල. ඇත්තටම මේක ගොඩක් ලස්සනයි. එතනින් එන්න හිතෙන්නේ නැහැ. ඇත්තටම මාර පින්කාරයි ළමයි මේ වගේ තැන් ලංකාවේ තව කොච්චරනම් හැංගිලා තියෙනවද? ඇත්තටම මම මේ වීඩියෝ එක දැම්මේ තව කෙනෙකුට යන්න ආස හිතේ කියලා. ඇත්තටම මේ හැංගීම විඳින්න ඕනේ.